බුද්ධ ශාසනය ඇමතිතුමෝ මොකද අද මේ බුද්ධ ශාසනයට වෙන්නේ? සමහර හාමුදුරුවෝ අපි රාජපක්ෂ නිකාය කියලා කෑ ගහනවා. සමහර හාමුදුරුවෝ ගිහියොත් එක්ක බීලා නටනවා ගෑනුත් එක්ක. සමහර හාමුදුරුවෝ බුද්ධ ශාසනය කන පිට ගහන්න හදනවා. සමහර හාමුදුරුවෝ කල්දේරන් වල බත් උයලා ගිහියන්ගේ පැවිද්දන්ගේ පෝස්ටර් ඉස්සරහින් ගහලා පොළු අරගෙන නාට්‍ය රඟපාන. මොන තරම් අපකීර්තියක් වෙනවද බුද්ධ චීවරයට? මොන තරම් අපකීර්තියක් වෙනවද ලංකාවට? නමුත් බුද්ධ ශාසනය මෙතන මේ අපේ එන්නේ නෑ. ඔව් නිහඬයි. ඔබගෙන් වැඩක් නෑ. සුදු රෙදි පොරවාගෙන දියවන්නා ගොඩනැගිල්ලට වෙලා පින් පඩි ගත්තට වැඩක් නෑ. ඇමතිතුමා හොඳට මතක තියාගන්න. අපිට යම් කිසි දවසක බලයක් ආවොත් අනිවාර්යෙන් රාජකාරිය පැහැරියොත් දෙන්න රජ කාලේ දඬුවම්. යාළුකම් සහෝදරකම් ඥාතිකම් නීතියට නෑ..